අයිබෝවන් වාසනාවන් කියලා මගේ යාළුව හැමෝම පිළිගන්නවා. ඔන්න අදත් මම ලෑස්ති වෙන යාළුව අන්ලයින් මිනි මිරකල් ගාන එකේ දෙවෙනි කොටසට එක්කගෙන යන්න. දැන් මගේ පළවෙනි කොටසත් වීඩියෝ එක channel එකේ තියෙනවා. අද ඉස්සල්ලාමම මේ වීඩියෝ බලන අයට කැමති නම් අන්ලයින් මිනි මිරකල් ගාන එකේ පළවෙනි කොටසත් බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට කියන්න ඕනේ මම මේ වොයිස් කරන්නේ නම් වීඩියෝ කරාට පස්සේ. මොකද වීඩියෝ කරන වෙලාවේ ඒක කරගන්නම බෑ. එතන ඒ තරම් පුදුමාකාර සද්ද කට්ටියගේ ළමයිගේ හැමෝගේම සද්ද උතන ඒ වගේම තමයි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකකුත් යනවා. ඒව දාන්න බෑනේ වීඩියෝට. ඒකින් තමයි මම මේ පස්සේ වොයිස් කරන්නේ. හරි. දැන් මට මේ වීඩියෝ පෙන්වන ගමන් ඔයාලත් එක පොඩි දෙයක් ගැන කතා කරන්න හිතුණා. දැන් ඔයාලා මේ වීඩියෝ දකිද්දි මුලින්ම දැක්කා මේ එක්සත් අරාබි එමීර් රාජ්‍යය පාලනය කළ රජතුමාලාගේ ඡායාරූප. එතන මුලින්ම ඔයාලා දැක්කේ මේ රට පාලනය කළ ෂේක් සයිඩ් बिन सुल्तान अल नयन रजतुमागे चायरु एतुमा तमाय मेरट मे तरंग गोडनगागंड अधिक वेहेसाक महांसियाक दरला तियेन्ने इति मेरटे जनतावट अपूरु गांभीरत्वयक लबा दिला तियेनवा अपूरु गौरव नामयक लबा दिला तियेनवा फादर ऑफ द नेशन कियला ए तरंग गौरव तमाय मेरटे जनताव ओउट दक्वान्ने दन इन्न पालकतुमालत एहेम तमाय हमोटम एक वगे मौन गौरव दक्वनवा इति एहेम गौरवयट पात्र वेन्न ඔවුන් මේ රටට මොනවා හරි දෙයක් කරලා තිනවා. ඒකනේ මිනිස්සු ඒ තරම් ඔවුන්ට ආදරි. නැත්තම් මිනිස්සු බයිනවා, බයි වගේ දේවල් කවදාවත් ඒ වගේ දේවල් අපිට ඇහෙන්නේ නැහැ. ගෞරව නාම තමයි ඔවුන්ට හැම වෙලෙම මේ රටේ ජනතාවගෙන් ලැබෙන්නේ. ඒ තරම්ම ඔවුන් පින් කරලා තිනවා ඒ දෙයට. රටේ පිනට උපන් නායකයන් තමයි මේ රටවල වල ඉන්නේ කියන හැඟීම තමයි මගේ නම් තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ කරද්දී හරි අපූරු දර්ශනයක් දැක්කා. මේ චුට්ට දෙන්න මේ චුට්ට දෙන්නගේ දෙමාපියන් කියනවා මේ දෙන්නට මේ ඉස්සරහට දුවගෙන එන්න කියලා. මට දෙන්න 2 ඉන්ච්ලා දෙන්නෙක් වගේ 2 ඉන්ච්ලා දෙන්නෙක් වගේ එක වගේ නෙවෙයි උනාට 2 ඉන්ච්ලා දෙන්නෙක් වගේ තමයි මට පේන්නේ. හරි අපි දැන් කතා කරන ආවේ මේ එක්සතර විමි රාජ්‍යයේ පාලකතුමොල්ලා ගැන. ඉතින් දැන් ඔයාලට තව දෙයක් කියන්නුනේ මම දැන් මේ රටට සේවයට ඇවිල්ලා වසර 9ක් වෙනවා. මේ වසර 9ටම දැන් මෙහි රජයේ බිල්ඩින් හදනවා, පාරවල් හදනවා, වෙනත් විශාල ව්‍යාපෘති කරනවා. මේ එක තැනකවත් මම දැකලා නැහැ මේ පාලකතුමොල්ලාගේ ඡායරූප නාම කූරුලින් ප්‍රදර්ශනය කරනවා. නම් ප්‍රදර්ශනය කරනවා. මේ පළවෙනි පාට තමයි මම මෙතන මේ මිරකල් ගාන එක දැක්කේ ඔවුන්ගේ ඡායරූප මේ විදිහට ප්‍රදර්ශනය කරලා තිනවා ඉතාමත්ම අලංකාරව. මට හිතෙන්නේ මෙතනට මේ ඡායරූප ටික අවශ්‍යමයි. ඒ ඡායරූප වලින් මේ ස්ථානයට පුදුමාකාර ගැඹුරත්වයක් ඇවිල්ලා තිනවා. හැමෝම එතනට ගිහිලා සෙල්ෆි ගන්නවා, ෆොටෝ ගන්නවා, වීඩියෝ කරනවා. ඒ තරම්ම ඔවුන්ට ජනතාව ආදරය කරනවා. මේ රටේ ජනතාව විතරක් නෙවෙයි. වෙනත් දැන් අපි පිටරටවල වටුනත් මේ පාලකයන්ට ඇත්තට පුදුමාකාර බැඳීමක් තමයි අපේ හිතවලත් තියෙන්නේ. ඔවුන්ට පින් සිද්ධ වෙන්න අපිත් අද කීයක් හරි හොයා ගන්නවා මේ රටේ සේවය කරලා. ඉතින් කවුරු හරි ඇවිල්ලා සේවය කරන්නේ ඔවුන් මේ රට හොඳින් ගොඩනගපු හින්දානේ. ඉතින් ඇත්තට ඒ වටනම් අපේ ගෞරවයක් මේ පාලකතුමන්ලාට ලබා දෙන්නම ඕනේ. ඒ වෙතින් මේව ගැන කතා කරද්දී ඇත්තටම කියන්න කනගාටු සමහර රටවල් නම් තියෙනවා වැඩේ පටන් ගන්නකොට ඉස්සල්ලාම කරන්නේ ඒ වැඩේ පාලකයාගේ ඡායරූප නාමපූරු ප්‍රදර්ශනය කරන එක. ඒකටත් විශාල මුදලක් වියදම් කරනවා, විනාශ කරනවා රටේ මන් නම් හිතන්නේ. මේ මේවත් නවතින්න ඕන දේවල්. මොකද අපිට වැඩක් නැහැ ජනප්‍රිය වෙන්න. කවුරුවත් ජනප්‍රිය වෙන්න අවශ්‍ය නැහැ. රටට වැඩක් තමයි කරන්න ඕනේ. ඒක තමයි මේ එක්සත් අරාබි එමීර් රාජ්‍ය විතරක් නෙමෙයි තවත් විශාල රටවල් සංඛ්‍යාවක් තියෙන අපේ සහෝදර සහෝදරි වැඩ කරන. ඉතින් ඒ සෑම රටකම නායකයන්ගේ මේ ක්‍රියාකලාපයන් සමහර රටවල නායකයන්
ආදර්ශතරේ ගන්න ඕන කියන තැන තමයි මම නම් ඉන්නේ. හරිය නැති මම මේ මාත්‍රකාවෙන් පිට යනවා. මෙච්චර ලස්සන දෙයක් පෙන්නද්දී ඔයාලා හිතනදී මම මේ වෙන දේවල් කතා කරනවා කියලා. මට ඉතින් පොඩ්ඩක් ඒ ගැන කතා කරන්න හිතුණා. ඒකයි මම මේ ඔයාලත් එක්ක කතා කරේ ඒ සම්බන්ධව. එහෙනම් අපි අල්ලයි මිරකල් ගන්න එකේ දෙවෙනි කොටස බලමු. පළවෙනි කොටසේ මට ඔයාලට පෙන්නන්න පෙරිච්ච ගොඩක් තැන් තියෙනවා. හරි. අපි එහෙනම් අල්ලයි මිරකල් ගන්න එකේ දෙවෙනි කොටසට යමු.